Good morning Mindula. Good morning sir. ඔයාට මොකද්ද කියන්න තියෙන මින්දුල අපේ ඇකඩමිය පිළිබඳව? ඇකඩමිය කියන්නේ ඒ කියන්නේ අලුතෙන් ක්‍රිකට් ගහන්න එන එක්කෙනෙක්ට හොඳට පුහුණු වීම කරලා හොඳ තැනකට යන්න පුළුවන් තැනක්. අපේ කියන්නේ අපේ කෝච් සර්ලා දෙන්න වැඩිපුරම බලන්නේ ළමයින්ගේ විනය වගේම බේසික් පැත්ත, තාක්ෂණය. අපි කියන්නේ සාමාන්‍යයෙන් තරග ගොඩකට සහභාගී වෙලා තියෙනවා. ඒවයින් ජයග්‍රහණයත් කරලා තියෙනවා ගොඩක් ඒවා. අපි ඉන්දියානු සංචාර තුනකට මේ වෙද්දි සහභාගී වෙලා තියෙනවා. මේ එන අවුරුද්දේ අපි මැලේසියානු සංචාරයක් යන්න තියෙනවා. අපි තව කොළඹ, ත්‍රිකුණාමලය, මඩකලපුව ඒ වගේ දුර පළාත්වල මේ හොඳට සෙල්ලම් කරලා ජයග්‍රහණ ලබා ගන්න තියෙනවා. මට කියන්න තියෙන්නේ ඉතින් මේ ඇකඩමියට එන ඕන එක්කෙනෙක්ට හොඳට ප්‍රැක්ටිස් කරලා හොඳ තැනකට යන්න පුළුවන් කියලා. අපිට ටීම්ස් කීයක් විතර තියෙනවද මින්දුල? ඔයා හිතන්නේ හොඳ ටීම්ස් අපේ ටීම්ස් දෙක? අපේ අන්ඩර් 15, 13 ඒ සයිඩ් දෙකම ගොඩක් හොඳට මේ හැදිලා තියෙනවා. හොඳ තැනක තියෙනවා ඒ ටීම් දෙක. Okay, thank you.